ඔයා AI use කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් AI වලින් ඉමේජ් ජෙනරේට් කරන කෙනෙක් නම් දන්නවා ඇති වෙබ්සයිට් වලින් නෝමලි දෙන්නේ ඔයාට ඩේලි ලිමිටේෂන් එකක්, එහෙම නැත්නම් ඩේලි පොයින්ට්ස් ගාණක් ඒ අනුව ඔයාට ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒත් මං අද ගෙන ආපු වෙබ්සයිට් එකෙන් ඔයාට පුළුවන් ටෝටලි ෆ්‍රී ඉමේජ් ජෙනරේට් කරගන්න. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වෙබ්සයිට් එකේ නම තමයි PicLumen. ඔයාට බ්‍රවුසර් එකෙන් මෙහෙම සර්ච් කරගන්න පුළුවන් PicLumen කියලා. හරි, මේ මුලින්ම පෙන්වන වෙබ්සයිට් එක තමයි ඒක PicLumen කියන්නේ. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා. හරි, ඉන්ටර්ෆේස් එක මෙහෙම තමයි පෙන්වන්නේ. මෙතනින් generate for free කියලා තියෙනවා. වෙබ්සයිට් එකේ හෝම් පේජ් එක මෙහෙම තමයි පෙන්වන්නේ. ඊට පස්සේ අපි generate for free එකට ගියාට පස්සේ මේ වෙනම වෙබ් එකකින් ඕපන් වෙනවා අපිට ලොග් වෙන්න. අපි කෙලින්ම මෙතනම Gmail එකෙන් ලොග් වෙමු. හරි, Gmail එකෙන් ලොග් වුණාට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මේ කට්ටිය කෙනෙක් ජෙනරේට් කරපු ඉමේජ් වල තියෙන කට්ටිය ජෙනරේට් කරපු සාම්පල්ස් වගේ තමයි දැන් මේ ඩිස්ප්ලේ කරන්නේ. කැටගරිස් වලින් ගොඩක් තියෙනවා. ඒකේ ඔප්ෂන් උත් තියෙනවා. ඉමේජ් එක ජෙනරේට් කරද්දී අපිට යන්න ඕන මෙතන ක්‍රියේට් කියන ඔප්ෂන් එකට. එතන ක්‍රියේට් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මෙතන මැසේජ් එක දෙනවා your creation are saved for 13 days කියලා. ඊට පස්සේ මේක ෆ්‍රී ක්ලවුඩ් එකකින් අතර අපිට දවස් 30ක තමයි සේව් පේජ් එක පෙන්වන්නේ. ඊට පස්සේ මුලින්ම අපි ගිහිල්ලා ඉමේජ් ජෙනරේට් කරද්දි මෙතන ඔයාගේ ෆොන්ට් එක ගහලා එතන මෙතනින් ජෙනරේට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා ඔයාගේ රෙසොලූෂන් එක ඇස්පෙක්ට් රේෂියෝ එකට අනුව ෆොටෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. තව මෙතන තියෙනවා ඔප්ෂනල් ටිකක් තියෙනවා ඔයාලට ස්ටයිල් එක අනුව ඉමේජ් ජෙනරේට් කරන්න පුළුවන්. අපි බලමු දැන් මේකේ ප්‍රොම්ප්ට් එකක් දාලා කොහොමද ජෙනරේට් වෙන්නේ, කොහොමද ක්වොලිටි එක කියලා ඉමේජ් වල. හරි, දැන් මම මෙතන සාම්පල් ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරගත්තා. Black apple 3D style කියලා. අපි බලමු මේකේ ජෙනරේටිං රිසල්ට් එක කොහොම වේද කියලා. හරි. දැන් මෙතන පේනවා ඔයාලට මෙතන ලෝඩ් වෙනවා ග්‍රීන් ලයින් එකකින් බෆර් වෙනවා. හරි, මේ බලන්න දැන් මට මේ වගේ 3D look එකෙන් black apple එක ජෙනරේට් වුණා. මේක ඩවුන්ලෝඩ් කරලාම බලමු. මේ තියෙන ආපු රිසල්ට් එක ක්වොලිටි එකෙන්ම හොඳටම තියෙනවා. ෆ්‍රී එක තමයි වැදගත්ම දේ. තව දෙයක් තියෙනවා, දැන් මේක අපිට ජෙනරේට් කරද්දි පළවෙනි 10 හෝ 20 ඒ අතර ගාණක් මට නම් පර්සනලි ආවේ 20ක් වගේ. නෝමලි දැන් ඔයාලා දැක්ක වගේ ෆාස්ට් ජෙනරේට් වෙනවා. හැබැයි එතනින් පස්සේ පොඩි ස්ලෝ එකක් තියෙනවා. ඒක ලොකු ඉෆෙක්ට් එකක් නෑ. නෝමලි අපි ජෙනරේට් කරන්න පුළුවන් වෙන වෙබ්සයිට් එකකින් අපි පැකේජ් එක බයි කරලා ඉමේජ් ජෙනරේට් කරනවට වඩා මේකේ ඒ රිසල්ට් එකෙන්ම ඒ විදිහටම ෆ්‍රී, ටෝටලි ෆ්‍රී අපිට ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන්. මේක ගොඩක් වාසිදායක වෙබ්සයිට් එකක්. ඉතින් ආරාධනා කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. නොදන්න කට්ටියටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. Thank you.